ඉතින් අදත් ඔයාලා එක්ක කරන්නේ සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මං ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද අපි දවසට පැය භාගයක් වගේ පොඩි කාලයක් පාවිච්චි කරලා ගේම් එකක් ප්ලේ කරලා ෆ්‍රී ඩේටා නැත්තම් නොමිලේ ඩේටා ලබා ගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද නොමිලේ ඩේටා ලබා ගන්න කියලා. තාමත් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම කරන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒකට මම යනවා Play Store එකට. සර්ච් කරනවා ගිහිල්ලා M මෙහෙම සර්ච් කරගෙන එන්ටර් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ආව එක ක්ලික් කරන්න. මෙන්න මේ වගේ ලෝගෝ එකක් එක්ක අපිට ඇප් එකක් ඇවිල්ලා ඇති. මං ඒක දැනට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඔයා තාම ඉන්ස්ටෝල් කරගෙන නැත්තම් ඔයාලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. මං මෙතනින් ඕපන් බටන් එක දීලා ඕපන් කරගන්නවා. හරි. මං මෙහාට කරගන්නවා. මේක ක්ලික් කරනවා. මෙතනින් අපෙන් අහනවා ඇග්‍රි ද කියලා. මං ඇග්‍රි කරනවා. හරි, මෙතනින් අපිට Gmail එකක් තෝරන්න වෙලා තියෙනවා. මං Gmail එකක් තෝරනවා. හරි. අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ දෙවැනි එකට තියෙන යටම ඒක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ කාඩ් එක අපි හූරන්න ඕනේ. හරි. අපිට 1 CI කියලා ආවා. මේ තියෙන්නේ මේ ඇප් එකේ ටෝකන් එක. මං යනවා හෝම් එකට. අපිට පුළුවන් මේකෙන් ඇප්ස් ටාස්ක් කම්ප්ලීට් කරලා සර්වේ ඔෆර්ස් වලින් මුදල් උපයන්න සහ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එක යටතේ අපිට මුදල් උපයන්න පුළුවන්. අපි මේ එකකට ගියොත් මේවට යන්න බෑ, ලොක් වෙලා තියෙන්නේ. අපිට මේක යන්න ඕන නම් මේ උඩින් තියෙන ගේම් එක ප්ලේ කරන්න ඕනේ. මං ඒ ප්ලේ නව් කියන එක ක්ලික් කරනවා. මේ my apps කියන එකට යනවා. ඊට පස්සේ තියෙන්නේ alibaba.com කියන එක. අපිට තියෙන්නේ මේක ඉන්ස්ටෝල් කරන්න. ඉන්ස්ටෝල් කරලා මේකේ තියෙනවා දැන් ටික වෙලාවක් මේක පාවිච්චි කරන්න ඕනේ. හරි. දැන් මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඉන්වයිට් කරලා අපි මේකෙන් කොයින්ස් ගන්න කියලා. මෙන්න මේ යට තියෙන ඉන්වයිට් කියන එකට ක්ලික් කරන්න ඕනේ. මෙතන තියෙනවා invite your friends win coins කියලා. අපිට තියෙන්නේ මෙන්න මේ URL එක නැත්තම් link එක මෙන්න මෙතනින් කොපි කරගන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp එකේ, Telegram එකේ, Facebook එකේ වගේ ඕන එක ෂෙයා කරලා එයාලා මේකට ඇවිල්ලා මේ link එක හරහා ඇවිල්ලා රෙජිස්ටර් වුණොත් අපිට කොයින්ස් ලැබෙනවා. හරි. දැන් මං ඔයාලට මේ කියලා දෙන්නම් කොහොමද මේකෙන් අපිට ඩේටා ගන්න කියලා. මෙන්න මේ යට අන්තිමට තියෙනවා රීඩීම් කියලා. ඒකට මං ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙනවා මොබයිල් රීචාර්ජ් කියලා. ඉතින් මං ඒකට ක්ලික් කරගත්තා. ඊට පස්සේ මෙතනින් අපිට අපේ සිම් වර්ග ටික බලා ගන්න පුළුවන්. මෙතනින් අපේ කොයින්ස් ගාන පෙන්නලා තියෙනවා. තාම මට 100යි තියෙන කොයින්ස්. අපිට Airtel sim එකට. රුපියල් 50ක් දාගන්න ඕන නම් අපිට කොයින්ස් 1650 එකතු කරගන්න වෙනවා. ඩයලොග් එකට 50ක් දාගන්න ඕන නම් ඒත් 1650ක් එකතු කරගන්න ඕනේ. හච් එකට දාගන්න ඕන නම් ඒත් 1650ක් අපිට කොයින්ස් ඕනේ. මොබිටෙල් එකට දාගන්න අපිට රුපියල් 50ක් දාගන්න කොයින්ස් 1800ක් ඕනේ. ඊට පස්සේ අපිට එයාටෙල් එකට රුපියල් 500ක් දාගන්න ඕන නම් කොයින්ස් 16,000ක් එකතු කරගන්න ඕනේ. ඩයලොග් එකට 500ක් දාන්න 16,000ක් එකතු කරගන්න ඕනේ කොයින්ස්. හච් එකට දාන්නත් 16,000ක් එකතු කරගන්න ඕනේ. මොබිටෙල් එකට දාන්න 17,000ක් කොයින්ස් එකතු කරගන්න ඕනේ. කොහොමද අද වීඩියෝ එක? වීඩියෝ එක හොඳයි නම් දැන්ම දාන්න වීඩියෝ එකට ලයික් එකක්. තාමත් ඔයා අපේ channel එක subscribe කරුවේ නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා bell icon එකත් all click කරලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන්. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that.